අයිබෝවන් උන් ගුටන් ටාක් අපේ ජර්මන් භාෂා වීඩියෝ මාලාවේ තුන්වෙනි වීඩියෝව ඔබ හම්මට ගේන්න අපි දැන් මේ උත්සාහ කරන්නේ. අද අපේ මාතෘකාව personal pronoun. එහෙම නැත්නම් personal pronoun ඉංග්‍රීසි භාෂාවෙන්. සිංහලෙන් සර්වනාම. ජර්මන් භාෂාවෙන් කියන්නේ අර මුලින් කිව්වා වගේ personal pronoun කියලා. personal pronoun එහෙම නැත්නම් සර්වනාම අපට අවශ්‍ය වෙන්නේ ඇයි කියලා ඔබ දන්නවා. සාමාන්‍යයෙන් noun එකක් අපි ආදේශ කරන්නේ personal pronoun එකකින්. ඒ කියන්නේ noun එකක් replace කරන්න අවශ්‍ය නම් අපි ඒක කරන්නේ personal pronoun එකකින්. උදාහරණයක් විදිහට නිමල් අද ගෙදර ආවා, නිමල් ඇවිදින් කෑම කෑවා කියන වාක්‍ය දෙකේ දෙවෙනි වාක්‍යයේ නිමල් කියන්නේ නැතුව අපිට මෙන්න මෙහෙම කියන්න පුළුවන්. නිමල් ගෙදර ආවා, ඔහු ඇවිදින් කෑම කෑවා. අතන නිමල් කියන එක අපි ඔහු කියන එකෙන් රීප්ලේස් කරලා ආදේශ කරලා තිබෙනවා. අන්න ඒ ප්‍රයෝජනය තමයි එක ප්‍රයෝජනයක් personal pronoun වල නැත්නම් සර්වනාම වල. දෙවෙනි එක තමයි ඒ උදාහරණයෙන්ම ඔබට පැහැදිලි වුණ විදිහට personal pronoun එකකින් අපි පුනරුච්චාරණය නැත්නම් repetition එක නවත්තනවා. අපිට නිමල් කියලා දෙපාරක් කියන්න අවශ්‍ය නැහැ. නිමල් කියන එක වෙනුවට අපි දෙවෙනි වාක්‍යයේ අපි ඔහු කියලා පාවිච්චි කරනවා. අන්න බලන්න. එතකොට ඒකත් එක ප්‍රයෝජනයක් personal pronoun වල. එතකොට ඊගාව purpose එක තමයි අරමුණ තමයි personal pronoun වල මේවා gender specific. ඒ කියන්නේ ලිංග වාචී. ඒ කියන්නේ පුජ්‍යලීන්ගේ ලිංගයන්ට අනුව ලිංග වාචී බවට අනුව එම personal pronoun එහෙම නැත්නම් සර්වනාම වෙනස් වෙනවා. නිමල් කියන එක ඔහු කියලා අපි replace කරාට නිමාලි කියන එක අපි replace කරන්නේ ඇය කියලා. අපට ඒකෙන් පේනවා මේ personal pronoun සියලුම භාෂාවල ලිංග වාචී කියලා. ජර්මන් භාෂාවේ කියලා වෙනසක් නැහැ ඒ විදිහමයි. ඉතින් ඒ පොදු personal pronoun පිළිබඳ දැනුමත් එක්කලා අපි දැන් බලමු ජර්මන් භාෂාවේ personal pronoun ඉගෙන ගන්න. මේක ඉතාමත්ම වැදගත්. අද දවසේ මම මේ පාඩමෙන් personal pronoun උගන්වනවා විතරක් නෙවෙයි ඒවා වාක්‍යවල යෙදෙන හැටිත් මම මේ වීඩියෝෙම ඔබට කියලා දෙනවා. ඒ නිසා හොඳින් අසන්න, හොඳින් බලන්න. දැන් අපි බලමු ජර්මන් භාෂාවේ මේ personal pronoun යෙදෙන ආකාරය. දැන් ඔබට පේනවා මේ බෝඩ් එකේ ඒ personal pronoun සියල්ලම මෙතන ලයිස්තුගත කරලා තිබෙනවා. අපි එකින් එක බලමු. මතක තියාගන්න ජර්මන් භාෂාවේ අනිත් භාෂාවල වගේම බෙදලා තිබෙනවා මේ personal pronoun පුරුෂ තුනකට. first person, second person, third person. ප්‍රථම පුරුෂ, මධ්‍යම පුරුෂ, අන්‍ය පුරුෂ. එහෙම නැත්නම් තුන්වෙනි පුරුෂ කියලා. එතකොට ඊට අමතරව singular, plural කියලා බෙදලා තිබෙනවා. අපි දන්නවා මේවා සාමාන්‍යයෙන් ඕනම භාෂාවක මේ බෙදීම තිබෙන නිසා. ඉතින් බලමු අපි first person singular එක. ich කියලා තමයි පළවෙනි එක තියෙන්නේ. ich කියන්නේ මම. දැන් මම පිළිබඳ කතා කරනකොට අපි යොදාගන්නේ ජර්මන් භාෂාවෙන් ich කියලා. ich heiße Mahind. මගේ නම මහින්ද. ඔන්න බලන්න අපි එක වාක්‍යයක දැම්මා. ich heiße Mahind. මගේ නම මහින්ද. ඒකේ ප්ලූරල් එක මොකද්ද? අපි සාමාන්‍යයෙන් මම එකේ ප්ලූරල් එක අපිනේ. අපි කියන්නේ ජර්මන් භාෂාවෙන් කියන්නේ wir කියලා. wir. ඒක එතකොට ප්ලූරල් ෆෝම් එක. මේක first person එකේ ich කියන එක මම singular. එතකොට wir plural. දැන් බලන්න ඔයගලන්ට ඉතාමත් පහසුයි මේක තේරුම් ගන්න.
මම පිළිබඳ කතා කරනකොට ich යොදා ගන්නවා. අපි පිළිබඳ කතා කරනකොට wir යොදා ගන්නවා. එතකොට ඒක first person එක. second person බලන්න du ihr. ඒකේ du කියන්නේ ඔයා. ඔයා නැත්තම් උඹ කියන අර්ථෙත් අපිට සාමාන්‍ය අපි උඹ කියලා ඉන්ෆෝමල් අවස්ථාවල කියනවා සිංහල භාෂාවේ. අන්න ඒ අර්ථය දීම සඳහා අපි do කියන එක පාවිච්චි කරනවා. do ඔයා උඹ නැත්තම් බොහොම සරපරුෂව කතා කරනවා නම් තෝ වගේ අර්ථයකට උනත් do කියන එක තමයි පාවිච්චි කරන්නේ ජර්මන් භාෂාවේ. එතකොට ඒකේ ප්ලූරල් එක මොකද්ද? ihr. ihr. එතකොට ඒකෙන් කියන්නේ ඔයා මේකෙන් අපි ඔයා කිව්වා. එතකොට මෙතන ඔයාලා. මේකට අපි උඹ කිව්වා. එතකොට මෙතන උඹලා. එතකොට මේකේ අපිට තෝ කියන එක අර්ථය දැම්මොත් එහෙම තොපි. එතකොට ඒක ඉන්ෆෝමල්. සාමාන්‍යයෙන් අපි යහළුවන් අතර එදිනෙදා භාෂාවේ ඒක තමයි කතා කරන්නේ. ජර්මන් භාෂාවේ එහෙම බෙදීමක් තිබෙනවා. අපි දන්නවා සිංහලෙත් එහෙම බෙදීමක් තිබෙනවා. අපි ගෞරව කරන අපි නොදන්න අයට අපි ටිකක් වෙනත් වර්ගයේ සර්වනාම දාලා තමයි කතා කරන්නේ. දැන් අපි දන්නවා ඔබ වහන්සේ, ඔබතුමා වගේ කතා කරනවා. අපි ගෞරව කරන අයට. අන්න ඒ බෙදීමම ජර්මන් භාෂාවේ තිබෙනවා. දැන් බලන්න ඒකේ දෙවෙනි කොටස second person එකේම sie කියලා තව දෙකක් තිබෙනවා. මෙන්න මේක තමයි අර සිංහල භාෂාවේ අර ගෞරව නාම හැටියට අපි ගන්න එක ජර්මන් භාෂාවෙන් හඳුන්වලා තිබෙන්නේ. sie කියන්නේ ඔයා කියන එකේ ගෞරව පදය. එහෙම නැත්නම් honorific form එකක් ඒක. එතකොට sie කියන්නේ ඔබතුමා, ඔබ, ඔබ වහන්සේ කියන එක. එතකොට ඒකේ ප්ලූරල් එක මොකද්ද? ප්ලූරල් එක ඒකමයි. මතක තියාගන්න ලේසි. එතකොට ප්ලූරල් එක සිංගියුලර් එක වගේමයි. ඒ අකුරුමයි මතක තියාගන්න කැපිටල් S තමයි මේක ඕනම තැනක ලිව්වොත් ලියන්නේ. මේ දෙකම කැපිටල් S වලින් තමයි වාක්‍යයේ මුලද මැදද කොහේ වුණත් කැපිටල් S තමයි පාවිච්චි කරන්නේ. ඒක මතක තියාගන්න. එතකොට ඒක ෆෝමල්. අපි කියවනේ ෆෝමල් කියලා. එතකොට මෙතන ඔබතුමා, මෙතන ඔබතුමාලා, ඔබ වහන්සේ, ඔබ වහන්සේලා. අන්න ඒ විදිහට තමයි මේ ෆෝමල් භාවිතයේදී එහෙම නැත්නම් ගෞරවාන්විත භාවිතයේදී මේ second person එකේ මේ ෆෝම් එක නැත්නම් sie ෆෝම් එක යොදාගන්නේ. මම හිතන්නේ පැටලිලක් නැතුව ඇති, ඔබට තේරෙනවා ඇති. ඊට පස්සේ අපි බලමු third person එක. third person එකේ තිබෙනවා ෆෝම්ස් තුනක්, ආකාර තුනක් තිබෙනවා. එය, sie, es කියලා. එතකොට එය කියන්නේ masculine කෙනෙක් සඳහා අපි යොදා ගන්න සර්වනාමය, personal pronoun එක. ඒ කියන්නේ ඔහු කියන එක. කොටින්ම කියනවා නම් ඔහු. ඔහු කියන ජර්මන් වලින් කියන්නේ එය කියලා. එතකොට මේක feminine එක. sie කියන්නේ ඇය කියන එක. මේක feminine. feminine. sie. එතකොට S කියන්නේ ඒක කියන එක. ඒක neutral. ඒක කියන එක. එතකොට මේ තුනම third person. අපි දන්නවා third person යොදාගන්නේ අපි ළඟ නැති කෙනෙක් පිළිබඳ අපි වෙන කෙනෙකුට වෙන කෙනෙක් සමග කතා කරනවා නම් එතකොට මේ තුනම එය, sie, es, ඔහු, ඇය, ඒක. එතකොට මේ තුනටම එකම බහුවචනයයි තිබෙන්නේ, එකම plural form එකයි තියෙන්නේ sie කියන එක. මේක මතක තියාගන්න. මේක capital S නෙමෙයි simple S වලින් මේක ලියලා තියෙන්නේ. මෙතන මතක තියාගන්න මේක දෙකම capital වලින් කොහෙ ලිව්වත් ලියන්නේ මේක වාක්‍ය මුල විතරයි capital වලින් ලියන්නේ. සාමාන්‍ය අපි වාක්‍ය මුල ලියනකොට ඕනම භාෂාවක capital අකුරකින් පටන් ගන්නෙ. හැබැයි මේක වාක්‍යයේ මුල විතරයි capital වලින් ලියන්නේ. අනිත් ඕනම තැනක ලිව්වොත් මේක simple අකුරෙන් ලියන්නේ. එහෙම තමයි ජර්මන් භාෂාවේ මේක මේවා වෙන් කරගන්නේ. ඒතකොට zීවත් හතරක් තියෙනවානේ. sie වෙනස් අර්ථ තියෙන ඒවා. ඒක නිසා මේක හොඳින් මතක තියා ගන්න. එතකොට මම හිතන්නේ දැන් පැහැදිලි. එතකොට sie කියන්නේ මොකද්ද? මට අමතකුණා කියන්න. ඔව්හු කියන එක. මේ තුනේම plural එක තමයි ඔව්හු. ඒ කියන්නේ ඔහු, ඔව්හු,
ඇය නම් ඈලා. S ඒක නම් මෙතන ඒවා. එතකොට plural එක. මෙන්න මේ විදිහට තමයි ජර්මන් වල personal pronoun එහෙම නැත්නම් සර්වනාම හඳුන්වලා තිබෙන්නේ. මම හිතන්නේ ඔබ ඉගෙන ගන්න ඇති. දැන් අපි බලමු මේ සියලුම pronoun වලට උදාහරණ සහිතව ඒවා වාක්‍ය වල යෙදෙන ආකාරය. දැන් බලන්න ich lerne Deutsch. මම ජර්මන් ඉගෙන ගන්නවා. ich lerne Deutsch. lerne කියන්නේ to learn Deutsch German. ඒකේ plural එක wir lernen English. අපි ඉගෙන ගන්නවා ඉංග්‍රීසි. English. ජර්මන් වලින් ඉංග්‍රීසි වලට කියන්නේ English කියලා. අපි ඉංග්‍රීසි ඉගෙන ගන්නවා. Du lernst Sinhalesisch. ඔයා සිංහල ඉගෙන ගන්නවා. ඔයා සිංහල ඉගෙන ගන්නවා. Du lernst Sinhalesisch. ඊට පස්සේ බලන්න ඒකේ plural එක do එකේ ihr lernt Hindi. ඔයාලා හින්දි ඉගෙන ගන්නවා. ඔයාලා හින්දි ඉගෙන ගන්නවා. ihr lernt Hindi. දැන් බලමු මේකේ polite form එක ගෞරවයෙන් අපි කතා කරනකොට Sie lernen Chinesisch. ඔබතුමා Chinese එහෙම නැත්නම් චීන භාෂාව ඉගෙන ගන්නවා. ඔබතුමා ඉගෙන ගන්නවා Chinesisch චීන භාෂාව. ඊට පස්සේ බලන්න ඒකේ plural එක ඒකමයි අපි සමානයි කියලා ඉගෙන ගත්තා මේ දෙකේම ලියන විදිය. Sie lernen Japanisch. ඔබතුමන්ලා එහෙම නැත්නම් ඔබ වහන්සේලා lernen ඉගෙන ගන්නවා යාපානිස් ජපන් භාෂාව ඉගෙන ගන්නවා. යාපානිස් කියන්නේ ජපන් භාෂාවට ජර්මන් වලින් කියන විදිය. ඊට පස්සේ බලමු er lernt Russisch. er lernt Russisch. ඔහු ඉගෙන ගන්නවා මොනවද? Russisch. රුසියානු භාෂාව. Russisch. Sie lernt Französisch. ඇය ප්‍රංශ භාෂාව ඉගෙන ගන්නවා. Französisch. Sie lernt Französisch. ඊට පස්සේ බලන්න S lernt Menschen. S කියන්නේ කවුරුරි සතෙක් කියලා අපි ගමු. S lernt Menschen. ඉගෙන ගන්නවා Menschen. මිනිස්සුන්ව. Menschen කියන්නේ human මිනිස්සුන්ව. මිනිස්සු ගැන වෙන්න පුළුවන්. S lernt Menschen. ඔන්න බලන්න. එතකොට ඒ තුනේම plural එක අපි ඉගෙන ගත්තා. C කියලා මේක මේ වාක්‍යයක මුල ලියලා තියෙන නිසා තමයි මේ කැපිටල් ලියලා තියෙන කියලා මතක තියාගන්න. එතකොට C කියන්නේ ඔව්හු. Sie lernen Sprachen. ඔව්හු භාෂා ඉගෙන ගන්නවා. Sprachen කියන්නේ භාෂාවලට. Sprachen කියන්නේ භාෂාවලට. Sie lernen Sprachen. ඔව්හු භාෂා ඉගෙන ගනිති කියලා අපිට ලියන භාෂාවෙන් කියන්න පුළුවන්. එතකොට අපට තේරෙන්න ඇති දැන් මේ උදාහරණත් එක්කලා අපි ඉගෙන ගත්ත සර්වනාම කොයි ආකාරයෙන්ද භාෂාවේ යෙදෙන්නේ කියන එක. මේ වීඩියෝව නැවතත් බලලා අර මුල ටිකත් හොඳට බලලා ඊට පස්සේ මේ උදාහරණ සහිතවත් බලලා පොඩි නිරීක්ෂණයකුත් කරන්න මේ සර්වනාම වලට අනුව verb එක වෙනස් වෙලා තිබෙන ආකාරය අපි මේවා පස්සේ උගන්වනවා. ඊළඟ පොඩි නිරීක්ෂණයක් කරන්න පුළුවන් මේ verb එකේ endings වෙනස් වෙලා තියෙන ආකාරය පිළිබඳව බලන්න. මේ ish එකට e වලින් ඉවර වෙනවා. v එකට en වලින් ඉවර වෙනවා. do එකට st වලින් ඉවර වෙනවා. ඒ වගේ දේවල් ජර්මන් භාෂාවේ තිබෙනවා. ඒවා අපි verbs ඉගෙන ගන්නකොට අපි ඒවා ඉගෙන ගන්නවා වැඩි දුරට. ඉතින් අද අපි ඉගෙන ගත්තා ජර්මන් භාෂාවේ personal pronoun ඒවා වාක්‍යවල යොදා ගන්න ආකාරයත් ඉගෙන ගත්තා. ඉතින් ඊටාත්ම ඉක්මනින් ඊගාව වීඩියෝවෙන් හමු වෙනතුරු ඊටාත්ම හොඳ අධ්‍යයන දවස් කීපයක් ගත කරන්න කියලා මේ වීඩියෝවත් එක්කලා ප්‍රාර්ථනා කරමින් ඔබට ජය වේවා කියමින් මම අද වීඩියෝවෙන් සමුගන්නවා. Cheers.